අනිත් YouTube channel වල කතා කරා වගේ gossip type එකකින් නෙමෙයි අපි කතා කරන්නේ restaurant කරන ඒ කට්ටියගේ brand name එකට ප්‍රශ්නයක් නොවන විදිහට මේ වැඩ කටයුතු සිද්ධ වෙන්න ඕන කියලා. McDonald's එකටත් උන ලොකුම දේ තමයි එයාලා මේ quality එක drop කරගෙන මේ win win කියන concept එක නැති වුණාට පස්සේ අපිට business එකක් කරගෙන යෑමේ හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒක පාර්ශ්වීය ජයග්‍රහණයක් තුලින් අපිට ඉදිරි ගමනක් යන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඔය අලුතෙන් restaurant එකක් පටන් ගන්න යනවද? ඒ සඳහා අපිට මග පෙන්වන්න කෙනෙක් නැද්ද? එහෙම නැත්නම් දැන්ට කරන රෙස්ටොරන්ට් එක අවුල් ගොඩක්ද? එහෙනම් අපිට කතා කරන්න අප හරි පාර පෙන්වන්න. 0.771 957 342 The Restaurant Master. Hello everyone. The Restaurant Master. රෙස්ටෝරන්ට් කරන හැටි දන්න සිංහලෙන් කතා කරන ලංකාවේ පළමු සහ එකම channel එකට අදත් ඔබ සියලු දෙනා ඉතාමත්ම ආදරෙන් පිළිගන්නවා. අද වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ මොකක්ද කියලා මං හිතන්නේ මේ වීඩියෝ එකේ thumbnail එක දැක ගමම ඔකට හිතා ගන්න පුළුවන් කමක් හම්බෙනවා. McDonald's මව් සමාගමේ ඉල්ලීම මත කොළඹ වාණිජ මහාධිකරණය මගින් නියෝගයක් නිකුත් කරා ලංකාවේ මෙහෙයුම් කටයුතු කරන්න එපා කියලා తాවකාලිකව. එතකොට මේක පවත්වාගෙන ගියේ ලංකාවේ සුප්‍රසිද්ධ සමාගමක්. ඒක නම කියන්න අවශ්‍ය නැහැ. ගොඩක් අය දන්නවා. ඉතින් මෙන්න මේ වගේ ලෝක ප්‍රසිද්ධ බ්‍රෑන්ඩ් එකක් ෆ්‍රැන්චයිස් කරලා ඒ ෆ්‍රැන්චයිස් එකේ ලංකාවේ ඩීලර්ෂිප් එක අරගෙන ගිය. එහෙම නැත්නම් ඒකේ මෙහෙයුම් කටයුතු පවත්වාගෙන ගිය ලංකාවේ මේ සුප්‍රසිද්ධ කම්පැනියට ඒක නිසි ආකාරයෙන් පවත්වාගෙන යාමට හැකියාවක් ලැබිලා නැහැ. එතකොට ඒ තුලින් රෙස්ටෝරන්ට් කරන අපි ඔබ මේකින් ලොකු පාඩමක් ඉගෙන ගන්න තියෙනවා. ඉතින් අනිත් සයිට්ස් වල කතා කරා වගේ අනිත් YouTube channel වල කතා කරා වගේ ඒක gossip type එකකින් නෙමෙයි අපි කතා කරන්නේ. රෙස්ටෝරන්ට් කරන අපිට ඒක කොයිතරම් වැදගත් වෙනවද? අපි ඒ තුලින් මොන වගේ දේවල් අපේ රෙස්ටෝරන්ට් ලයිෆ් එකට ගන්න ඕනද කියන එක ගැන තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. right. එහෙනම් අපි යන් අද වීඩියෝ එකට. මම හිතනවා ගොඩක් අය දැන් මේ McDonald's එකේ history දන්නව ඇති කියලා. නමුත් අපි මේක සම්ප්‍රදායක් විදිහට මේ වීඩියෝ එක පටන් ගන්නකොට අපි චුට්ටක් කතා කරලා බලමුකෝ මේකේ history කොහොමද කියලා. right. ඔබ දන්නවා වගේ හරියටම 1940 දී ඇමරිකාවේ McDonald's brothersලා එහෙම නැත්නම් මේ McDonald's සහෝදරයෝ එකතු වෙලා තමයි මෙන්න මේ McDonald's කියන brand එක හදාගත්තේ. හැබැයි මේ brand එක හදලා යම් කාලයක් යද්දී ඒ කට්ටිය මේක ලෝකේ ප්‍රබල brand එකක් බවට පත් කරා. ඔබ විශ්වාස කරන්න මං හිතනවා ඔබ දැනටමත් දන්නවා ඇති මේ කම්පැනි එක ඇතුළ මේ ලෝකේ වටේ 40000කට වඩා අවුට්ලට් තියෙනවා. 1,50,000කට වඩා එම්ප්ලොයිස්ලා ඉන්නවා. ඒත් එක්කම තමයි මේක මෙහෙයුම් කටයුතු රටවල් 120කට වඩා කරගෙන යනවා. හිතන්න මේක කොයිතරම් ලොකු බ්‍රෑන්ඩ් එකක්ද, මේ කොයිතරම් ලොකු කම්පැනියක්ද කියලා. එතකොට මේ වගේ කම්පැනි එකක් රටක් ඇතුළකට එනකොට, විශේෂයෙන්ම අපි වගේ රටක් ඇතුළට එනකොට ඒකේ ඍණාත්මක දේවල් සහ ධනාත්මක දේවල් ගොඩක් තියෙනවා. අපි ඒක පස්සේ කතා කරමු. එතකොට මට ඉස්සෙල්ලාම කියන්න උනේ මෙන්න මේ වගේ ලොකු කම්පැනි එකක් තමයි ලංකාවේ මෙහෙයුම් කටයුතු නවත්වන්න කියලා ලංකාවේම අධිකරණ නියෝගයක් අරගෙන ඒ ලංකාවේ මෙහෙයුම් කටයුතු නවතාලන්නට කටයුතු කරේ. එතකොට මේ සිදුවීම මූලික කරගෙන අපිට මොකද්ද ගන්න පුළුවන් මේකෙන් තියෙන ආදර්ශය මෙන්න මේ වගේ දේවල් වලින්. right. මෙහෙමයි. ඔබ හිතන්න ඒ තරම් ලෝක ප්‍රසිද්ධ බ්‍රෑන්ඩ් එකක් ඇයි මේ අධිකරණ නියෝගයක් අරගන්නේ ලංකාවේ මෙහෙයුම් කටයුතු නවත්තන්න කියලා. ප්‍රධානම කාරණාව තමයි McDonald's වගේ ලොකු කම්පැනි එකක් අපි වගේ රටවල් වලට ඒ කට්ටියගේ මේ බ්‍රෑන්ඩ් එක ෆ්‍රැන්චයිස් කරනකොට ඒ කට්ටිය විශේෂයෙන්ම සඳහන් කරන කොන්දේසි රාශියක් තියෙනවා. ඒකට හේතුව තමයි ඒ කට්ටිය ඉස්සල්ලාම බලන්නේ එයාලා මෙච්චර අමාරුවෙන් බිල්ඩ් අප් කරගත්ත ඒ කට්ටියගේ බ්‍රෑන්ඩ් නේම් එකට ප්‍රශ්නයක් නොවන විදිහට මේ වැඩ කටයුතු සිද්ධ වෙන්න ඕන කියලා. හැබැයි අවාසනාවකට ලංකාවේ සිද්ධ වුණේ ඊට හාත්පසින්ම වෙනස් කාරණාවක්. ඔබ දන්නවා සාමාන්‍යයෙන් රෙස්ටෝරන්ට් එකක් කියලා කියන්නේ අපි quality එක හරියට manage කරන්න ඕන හොඳම තැනක්. මොකද හේතුව ඒ quality එක නැති වෙච්ච ඕන තැනකදී අපේ business එක ඕනෑම අවස්ථාවකදී බිමට කඩාගෙන වැටෙන්නේ. එහෙම නැත්නම් ඒ business එක නැති වෙන්න තියෙන ප්‍රවණතාවය ඉතාමත් වැඩි. එතකොට මෙන්න මේ වගේ ලෝක ප්‍රසිද්ධ කම්පැනි එකක් ලංකාවේ අධිකරණයකින් ඒ වගේ නියෝගයක් කරන් ඒ මෙහෙයුම් කටයුතු නවතාලන්නට කටයුතු කරේ. එයාලත් එක්ක එකග වෙච්ච ඒ කොන්දේසි වලින් අපේ ලංකාවේ කරපු ඒ ප්‍රධාන පෙළේ ඒ කම්පැනි එක ඒ කොන්දේසි කඩ කරපු නිසා. එහෙම නැත්නම් එයාලගේ quality එක maintain කරපු නැති නිසා. ඒත් එක්කම එයාලගේ brand එකට damage වෙන විදිහට ලංකාවේ මෙහෙයුම් කටයුතු කරපු නිසා. ඕක තමයි සරලම කතාව. එතකොට ඒ වගේ ඔපරේෂන් එකක් නතර කරන්න කියලා ලංකාවෙන් නියෝගය හම්බුනේ පුංචි කම්පැනි එකටද? නැහැ. ලංකාවෙත් ප්‍රධාන පෙළේ ඉහළම පෙළේ කම්පැනි එකට තමයි මේ නියෝගය හම්බුනේ. එතකොට ඔබ හිතන්න ඒ වගේ කම්පැනි එකක් මේ වගේ රෙස්ටෝරන්ට් චේන් එකක් හරියට මැනේජ් කරගත්තේ නැහැ කියලා කියන්නේ
ඔබ අපි කරන කුඩා පරිමාණයේ මධ්‍ය පරිමාණයේ අනිකුත් රෙස්ටරන්ට්ස් වලට මේක කොයි ආකාරයෙන් බලපානව ඇද්ද? විශේෂම කාරණාව තමයි මේ වගේ සිදුවීමක් වෙන්න ප්‍රධාන හේතුව ඒ ඉහළ කළමනාකාරීත්වයේ තියෙන දුර්වල තීරණ ගැනීමේ ක්‍රියාපටිපාටිය. ඔබ දන්නවා සාමාන්‍යයෙන් ඕනෑම බිස්නස් එකකට උඩ ඉන්න කළමනාකාරීත්වය තමයි ඒ සියල්ලක්ම තීන්දුව තීරණ අරගන්නේ. එතකොට එයාලා ගන්න තීන්දුව තීරණ සියල්ලක්ම ඍජුව ඒ කම්පැනි එකට ඒ රෙස්ටරන්ට් එකට ඉතාමත්ම තදින් බලපානවා. එතකොට මෙන්න මේ වගේ තීන්දුව තීරණ ගන්න පුද්ගලයන් ඉතාමත් දක්ෂ, නිර්මාණශීලී, ඒ වගේම විවිධාකාර හැකියාවෙන් යුක්තව ඉතාමත්ම හොඳ කළමනාකරණ දැනුමක් යුතු පුද්ගලයන් වෙන්නම ඕන. එහෙම නැත්නම් ඔවුන් ගන්න සියල්ලක්ම වැරදි තීරණ වෙලා ඒකේ බලපෑමෙන් ඒ කම්පැනිය නැත්තරම නැති වෙලා යන්න පුළුවන් කමක් හම්බෙනවා. ඒ නිසා ඔබ අපි හැමෝම ඉතාමත්ම හොඳින් තීරණය කරන්න ඕන කාරණාවක් තියෙනවා. ඒ තමයි ඔබගේත් මගේත් අපි හැමෝගෙම රෙස්ටරන්ට් වලට යම්කිසි කළමනාකරුවන් බඳවා ගන්නව නම්, යම්කිසි තීන්දුව තීරණ අරගන්න පුද්ගලයන් බඳවා ගන්නව නම් ඒ කට්ටිය නිසි සුදුසුකම් තියෙන අත්දැකීම් සපිරි මේ සබ්ජෙක්ට් එක ගැන දන්න. එහෙම නැත්නම් මේ රෙස්ටරන්ට් ඉන්ඩස්ට්‍රිය ගැන දන්න කියන පුද්ගලයන්ද කියන එක අපි පළවෙනිවෙන්ම තීරණය කරන්න ඕන කටයුත්තක් වෙනවා. මොකද එහෙම නැත්නම් ඒ වගේ අත්දැකීම් නොලබපු මේ ඉන්ඩස්ට්‍රි ගැන දන්නේ නැති පුද්ගලයන් අපේ කම්පැනි වලට සම්බන්ධ කරගත්තට පස්සේ අපිට හිතා ගන්නත් බෑ අපේ කම්පැනිය මොන පැත්තට ඩ්‍රයිව් වෙන්නේ කියලා. ඒ නිසා මේකෙන් ගන්න පුළුවන් ලොකුම ආදර්ශය තමයි අපි අපගේ කළමනාකරණ තීරණ ඉතාමත් නිවැරදි ආකාරයෙන් ගන්න ඕන කියන එක. ඊළඟට තවත් ඉතාමත් වැදගත් කාරණාවක් තියෙනවා. ඒ තමයි ඔබ අප කවුරුත් දන්නවා දැන් අපේ රට යම් ආර්ථික අර්බුදයක් එක්ක තමයි මේ ෆයිට් කරමින් අපි මේ ගමන යන්නේ. එතකොට මේ වගේ කාලෙක රෙස්ටරන්ට් එකක් කරනවා කියන්නේ ඉතාමත් අභියෝගාත්මක දෙයක්. හැබැයි ඒ අභියෝගයට අපි නිවැරදි තීන්දුව තීරණ අරගෙන අපි මුහුණ දෙන්න ඕන. ඒ කියන්නේ දැන් උදාහරණයක් ගත්තට පස්සේ මේ වගේ කාලෙකදී අපේ සියලුම වියදම් ඉහළ ගිහිලා තින්නේ. එහෙම නැත්නම් අපේ කොස්ට් එක පැත්තෙන් ගත්තට පස්සේ හැම පැත්තක්ම වැඩි වෙලා තියෙන්නේ. හැබැයි ඒ කොස්ට් එක වැඩි වෙනකොට අපිට බෑ අපේ ක්වොලිටි එක ඩ්‍රොප් කරගන්න. ඒකට අපි විවිධාකාර ස්ට්‍රැටජිස් එහෙම නැත්නම් විවිධාකාර ක්‍රමවේදයන් පාවිච්චි කරන්න ඕන අපේ කොස්ට් බෙනිෆිට් එක හරියට මැනේජ් කරගන්න, කොස්ට් බෙනිෆිට් එක හරියට ගන්න. දැන් ගොඩක් අය කතා කරන්නේ මේ කොස්ට් කටින් ගැනනේ. හැබැයි මේ කොස්ට් කටින් වලට කලින් අපි ඉස්සෙල්ලාම කොස්ට් බෙනිෆිට්ස් ගැන කතා කරලා ඉන්න ඕන. මොකද හේතුව උදාහරණයක් ගත්තට පස්සේ අපි යම් වියදමක් දරනවා නම් ඒ වියදමට සරිලන ආකාරයේ ඒකට අවුට්පුට් එකක් එහෙම නැත්නම් ඒකට ප්‍රතිඵලයක් අපි ගන්න දැනගන්න ඕනේ. එහෙම නැත්නම් අපි මේ වියදම කපා හැරලා ඒ සියල්ලක් මෙතන නතර කරන එක නෙමෙයි වැදගත්කම තියෙන්නේ. අපි යම්කිසි වියදමක් කරනවා නම් ඒ වියදමට සලන ප්‍රතිලාභයක් අපි ලබා ගන්න ඕන. අන්න ඒක තමයි අපි කොස්ට් බෙනිෆිට් එකක් ගන්නවා කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ වගේ කොස්ට් කන්ට්‍රෝල් කරනකොට එහෙම නැත්නම් මේ පිරිවැය හරියට කළමනාකරණය කරනවා කියලා අපිට සියල්ලක්ම ඒක නෙගටිව් පැත්තට එහෙම නැත්නම් මේ ඍණාත්මක පැත්තට තල්ලු කරන්න බෑ. උදාහරණයක් ගත්තට පස්සේ සමහරක් අපේ රෙස්ටරන්ට් වල කරන ගොඩාක්ම බරපතලම වරද තමයි මේ වගේ කොස්ට් එකක් අඩු කරගන්න කියලා සාමාන්‍යයෙන් හොඳ ක්වොලිටි එකේ ඉන්ග්‍රීඩියන්ට් පාවිච්චි කරා නම් ඒ පළමු අවස්ථාවේදීම ඒ ක්වොලිටි එක ඉක්මනින්ම ඩ්‍රොප් කරගන්න. ඔබ දන්නවා සාමාන්‍යයෙන් පොඩි උදාහරණයක් ගත්තොත් එම ලංකාවේ තියෙනවා ටොමැටෝ සෝස් විවිධාකාර ප්‍රයිස් වලින් විවිධාකාර ක්වොලිටි වලින්. උදාහරණයක් ගත්තට පස්සේ ලීටර් 4-5 කෑන් එක රුපියල් 800 900 1000 ඉඳන් සාමාන්‍ය 3000 4000 5000 වගේ වෙන නම් රේන්ජ් එකේ තියෙනවා. එතකොට ඔබ හිතන්න ඔබ රුපියල් 800 900 තියෙන සෝස් එක ටොමැටෝ සෝස්ද? නැහැ. ඒකේ කලරින් එහෙම නැත්නම් ගොඩක් දේවල් මික්ස් කරලා ඒ වගේ ඉතාමත්ම බාල වර්ගයේ ක්වොලිටි එකට තමයි ඒ ටොමැටෝ සෝස් හදලා තියෙන්නේ. එතකොට අපි ඒ වගේ ටොමැටෝ සෝස් එකක් පාවිච්චි කරලා අපේ කෑම හැදුවොතින් අපේ ක්වොලිටි එක තියාගන්න පුළුවන්ද? කොහෙත්ම කරන්න හම්බෙන්නේ නැහැ. අඩුම ගානේ අපි මේකේ මීඩියම් ක්වොලිටි එකක්වත් පාවිච්චි කරන්න ඕන. සාමාන්‍ය අපිට ප්‍රීමියම් ක්වොලිටි එකක් පාවිච්චි කරන්න බැරි වෙයි. ඔබේ රෙස්ටරන්ට් එක මහා පරිමාණයෙන් කරන්නේ නැත්නම්, ඔබේ හොටෙල් එක මහා පරිමාණයෙන් කරන්නේ නැත්නම්, ඔබගේ සාධාරණ මිලකට නම් ඔබගේ සියලුම ආහාර ද්‍රව්‍ය අලෙවි කරන්නේ ඔබට ප්‍රීමියම් ක්වොලිටි එක. එහෙම නැත්නම් සුපිරිම ක්වොලිටි එකේ ප්‍රොඩක්ට් එකක් පාවිච්චි කරන්න බැරි වේවි. හැබැයි අඩුම ගානේ ඔබ ඒකට මීඩියම් ක්වොලිටි එකේ ප්‍රොඩක්ට් එකක්වත් පාවිච්චි කරන්න ඕන. මොකද මේ කෑම කියලා කියන්නේ ඇත්තටම පිරිසිදුකම ක්වොලිටි එක හැමදේම හරියට මේන්ටේන් කරන්න ඕන දෙයක්. එහෙම නැත්නම් මේක මිනිස්සුයි ආහාරයට ගන්නෙ. හැබැයි ඒ වගේ මිනිසුන් ආහාරයට ගන්න කෑම එකක් හරියට නිවැරදි ආකාරයෙන් දුන්නේ නැත්නම් ඒක ඉතාමත් වැරදි ක්‍රියාවලියක් විදිහට තමයි අපි හැමෝම දන්නේ. මෙන්න මේ වගේ කොස්ට් එක වැඩි වෙච්ච කාලෙකදී අර මම කලින් කිව්වා වගේ ඉස්සෙල්ලාම කරන්නේ මේ ක්වොලිටි එක ඩ්‍රොප් කරගන්න එක. එතකොට මේ ක්වොලිටි එක ඩ්‍රොප් කරගන්නවා කියලා අපිට මේක යම්කිසි ප්‍රමාණයකට ක්වොලිටි එක අඩු කරගන්න පුළුවන්. හැබැයි යම්කිසි මට්ටමක් තියෙනවා. ඒ මට්ටමෙන්
පහළට quality එක drop කරගන්න ගියොත් අනිවාර්යයෙන්ම ඔබගේ ව්‍යාපාරය විනාශ වෙන එක තමයි සිද්ධ වෙන්නේ. මොකද ඒක අනිවාර්යයෙන් පාරිභෝගිකයා විසින් රිජෙක්ට් කරනවාම තමයි. ඒ නිසා හොඳට මතක තියාගන්න McDonald's එකටත් උන ලොකුම දේ තමයි එයාලගේ කොස්ට් එක බෙයා කරගන්න. එහෙම නැත්නම් එයාලා ඒ කොස්ට් එක මැනේජ් කරගන්න එයාලා බොහෝ වෙලාවට එයාලගේ මේ ක්වොලිටි එක ඩ්‍රොප් කරගන්න බැලුවා. එතකොට වෙන්නේ මොකද්ද? එයාලා දන්නේම නැතුව එයාලගේ බිස්නස් එක එයාලගෙන් ගැලවෙනවා. එතකොට ඔබ හිතන්න McDonald's එකේ මදර් කම්පැනි එක මේ ලංකාව වගේ රටක ඒ වගේ ක්වොලිටි එක ඩ්‍රොප් කරලා එයාලගේ බ්‍රෑන්ඩ් එක ඩැමේජ් එකක් කරනකම් කොහොමත්ම බලාගෙන ඉන්නේ නැහැ. ඒ නිසා තමයි එයාලා මේ වගේ නියෝගයක් අරගෙන ලංකාවේ මෙහෙයුම් කටයුතු නවත්තන්න තීරණය කළා. මම හිතනවා දැන් ඕක කට්ටියට ඒ කතාව හොඳට පැහැදිලි ඇති. මොකද හේතුව අපි මේකෙන් ගන්න පුළුවන් ලොකුම දේ තමයි අපි අපේ රෙස්ටුරන්ට් කරනකොට අපේ ක්වොලිටි එක ඩ්‍රොප් කරගන්නේ නැතුව අපේ මේ බිස්නස් එක හරියට කරන්න විවිධාකාර උපාය මාර්ග අපි ගන්න ඕනේ. එහෙම නැත්නම් ඒ ක්වොලිටි එකම අඩු කරලා ඒ ක්වොන්ටිටි එකම අඩු කරලා අපේ බිස්නස් එකේ ලාභ උපයා ගැනීමේ හැකියාවක් අපිට නැහැ. ඒ නිසා මේක ඉතාමත් හොඳින් අපි මතක තියාගන්න ඕන මෙන්න මේ කියන සිදුවීමත් එක්කම. තවත් ප්‍රධාන කාරණාවක් තියෙනවා. ඒ තමයි අපි අපේ රෙස්ටුරන්ට් වලට එම්ප්ලොයිස්ලා ගන්නකොට අපේ රෙස්ටුරන්ට් එකේ කොන්සෙප්ට් එකට ගැලපෙන අපේ මේ ක්‍රියාපටිපාටියට ගැලපෙන එම්ප්ලොයිස්ලා තමයි අපි අරගන්න ඕනේ. එහෙම නැත්නම් අපේ මේ බිස්නස් එක අපිට ඉස්සරහට කරගෙන යෑමේ හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ ප්‍රශ්නේ ඒ ආකාරයෙන්ම McDonald's එකටත් වුණා. මොකද හේතුව අපි දන්නවා සාමාන්‍යයෙන් අපි මීට අවුරුදු ගානකට කලින් McDonald's එකට ගියාට පස්සේ මොන වගේ සර්විස් එකක්ද ඒ කට්ටිය දුන්නේ. ඒ වැඩ කරන ක්‍රූ එක මොන ආකාරයෙන්ද වැඩ කරේ කියන එකට අපිට එක්ස්පීරියන්ස් තියෙනවා. ඒත් එක මෑතකදී McDonald's එකට ගිය කෙනෙක් දන්නවා ඒ සර්විස් එක ඒ ක්වොලිටි එක කොයි ආකාරයෙන්ද ඩ්‍රොප් වෙලා තියෙන්නේ කියන එක. ඒකට ප්‍රධාන කාරණාවක් තියෙනවා. ඔබ දන්නවා සාමාන්‍යයෙන් මේ රෙස්ටුරන්ට් ඉන්ඩස්ට්‍රිය කියලා කියන්නේ ස්ටාෆ් ටර්න්ಓවර් එක වැඩිම ඉන්ඩස්ට්‍රි එකක්. එතකොට අපි දැනගන්න ඕනේ මේ ස්ටාෆ් ටර්න්ಓවර් එක අඩු කරගන්න නම් ඒකට තවත් විවිධාකාර උපාය මාර්ග ක්‍රියාවට නංවන්න. ලංකාවේ McDonald's එකට උනේ අන්න ඒ වගේ ඉස්සර හිටපු හොඳ ඒ ක්වොලිටි එම්ප්ලොයිස්ලා බඳවගෙන ඒ කරපු ඒ සර්විස් එක වර්තමාන වෙනකොට එයාලට ඒක කරගන්න පුළුවන් කමක් හම්බුනේ නැහැ. මොකද මම අර කිව්වා වගේ මේ ස්ටාෆ් ටර්න්ಓවර් එක වැඩි වෙන්න කම්පැනි එකක් ගන්න තීරණ ඉතාමත්ම ඍජුව බලපානවා. ඒ නිසා McDonald's ලටත් ලංකාව තුලදී ඉතාමත්ම හොඳ ක්වොලිටි එම්ප්ලොයිස්ලව හොයාගන්න පුළුවන් කමක් හම්බුනේ නැහැ. උදාහරණයක් ගමුකෝ. අපි දැක්ක පහුගිය කාලය පුරාවටම ඒ වගේ අවුට්ලට්ස් වල හිටපු මැනේජර්ස්ලා ඒ වගේ හරි ක්වොලිටි විදිහට ඒ කට්ටියගේ මේ අවුට්ලට්ස් මැනේජ් කරගෙන ගියේ නැහැ. සමහර විට ඒක ඊට උඩින් ඉන්න ඒ කියන්නේ টপ මැනේජ්මන්ට් එකෙන් ගත්ත සමහර ඩිසිෂන් එක වෙච්ච දේවල් දී කියලා අපිට හරියටම කියන්න නැහැ. නමුත් අපි දැකපු දේ හැටියට ඉස්සර McDonald's එක වගේ නෙමෙයි පහුගිය කාලේ McDonald's එක හැම අතින්ම පිරිහීමට පත් වෙලා තිබ්බා. රයිට්. මේ කතාව දැන් අපි ඇප්ලයි කරගමු අපේ රෙස්ටුරන්ට් එකට. ඔබ හිතන්න ඔබගේ රෙස්ටුරන්ට් එකේ ඉන්න එම්ප්ලොයිස්ලා තමයි මේ ඔබගේ රෙස්ටුරන්ට් එක පවත්වාගෙන ඉස්සරහට අරගෙන යන්නේ. එතකොට අන්න ඒ වගේ අපේ කොන්සෙප්ට් එකට ගැලපෙන අපේ එන්වයරන්මන්ට් එකට ගැලපෙන හරි එම්ප්ලොයිස්ලා අපි තෝරගත්තේ නැත්නම් හරි මැනේජර්ස්ලා අපි තෝරගත්තේ නැත්නම් අපේ කම්පැනියටත් වෙන්නේ මේ දේම තමයි. මොකද හේතුව සමහර විට අයිතිකරුවන් විදිහට ඔබ යම් කිසි විදිහකින් ඔබේ රෙස්ටුරන්ට් එකෙන් පොඩ්ඩක් ඈත් වෙලා ඉන්න පුළුවන්. ඒ කියන්නේ ඔබ විශ්වාස කරනවා ඔබගේ කළමනාකරුවන් ඔබගේ අනිත් සේවකයන් ඔබ තදින් විශ්වාස කරනවා. හැබැයි ඔවුන් ගන්න යම් කිසි තීරණ ඔවුන්ගේ වැඩපිළිවෙල පිළිබඳව ඔබට හරියට කමියුනිකේට් වෙන්නේ නැත්නම් ඔබ හරියට ඒවා බලන්නේ නැත්තම් ඔබ ඒ පිළිබඳව ඔබ අවධානය නෙවෙයි නම් ඉන්නේ ඔබට යම්කිසි අවධානමක් තියෙනවා මෙන්න මේ ආකාරයේ දෙයක් සිද්ධ වෙන්න. ඒ නිසා ඔබ හොඳින් මතක තියාගන්න ඕන ඔබේ රෙස්ටුරන්ට් එකට ඉතාමත්ම හොඳ ස්ටාෆ් එකක් හරියට ඉන්ටර්විව් කරලා හරියට ෆිල්ටර් කරලා හරි ආකාරයෙන් බඳවා ගන්න. ඒ වගේම ඒ හරි ආකාරයෙන් බඳවාගත්ත ඒ සියලුම දෙනා නිසි ආකාරයෙන් ඔබගේ බිස්නස් එක ඇතුලේ තියාගෙන ඔවුන්ට ඉතාමත් හොඳින් සලකලා මේ ස්ටාෆ් ටර්න්ಓවර් එක අඩු කරලා ඔවුන් එක්ක දියු ගමනක් යන්න ඔබ අනිවාර්යයෙන්ම පුරුදු වෙන්න ඕන. ඔබ අනිවාර්යයෙන්ම තීරණය කරගන්න ඕනේ. විශේෂ කාරණාවක් මේත් එක්කම කියන්න ඕන. ලංකාවේ සමහර රෙස්ටුරන්ට් තියෙනවා ඉතාමත් පුංචියට පටන් අරගෙන වර්තමානය වෙනකොට ඉතාමත් හොඳ තැනකට ඇවිල්ලා ලංකාව තුළ ඉතාමත් හොඳ රෙස්ටුරන්ට් චේන් බවට පත්වෙච්ච රෙස්ටුරන්ට් තියෙනවා. ඒත් එක්කම තමයි
ඉතාමත් කුඩාවට පටන් අරගෙන ලංකාවේ ඉතාමත් ඉහළ තැනකට ඇවිල්ලා වර්තමානයේ වෙනකොට හොයාගන්නවත් නැති බිස්නසුත් ලංකාවේ තියෙනවා. ඉතින් අන්න ඒකට ප්‍රධාන හේතුවක් මම දකිනවා. ඒ තමයි මේ සාමාන්‍යයෙන් පුංචියට පටන් ගන්න රෙස්ටොරන්ට් එක ඔබගේ අවධානය ඒ බිස්නස් එකට තියෙන වැඩි. ඒත් එක්කම තමයි පොඩි සේවක පිරිසක් එක්ක ඔබ ඉතාමත් හොඳින් ඒ කළමනාකරණය කරමින් ඒක යම්කිසි ස්ථාවරත්වයකට ගොඩනගනවා. හැබැයි ඒක යම්කිසි විදියකින් ටිකක් කම්පැනි එක ලොකු වෙනකොට එක්ස්පෑන්ඩ් වෙනකොට ඔබගේ අර කලින් තිබ්බ ක්වොලිටිස් ටික නැති කරගන්නවා. මේක මම කතා කරන්නේ විශේෂයෙන්ම රෙස්ටොරන්ට් අයිතිකරුවන්ට. හැබැයි ඔබ කවදාක්වත් ඔබගේ මූලාරම්භය අමතක කරන්න එපා. මොකද හේතුව ඒ ඔබ මූලාරම්භයේදී ගත්ත ඒ එකමුතුකම, ඒ ශක්තිය, ඒ ගත තීන්දුව తీරන නිසා තමයි ඔබේ කම්පැනි එක යම් ස්ථාවරත්වයකට පැමිණලා තියෙන්නේ. එතකොට සාමාන්‍යයෙන් ඉස්සල්ලාම මේ රෙස්ටොරන්ට් වල අයිතිකරුවන් කරන්නේ තමන් ඉන්න පරණ සේවකයන්ව අමතක කරන්න උත්සාහ කරන එක. මොකද දැන් අපි කුඩාවට පටන් ගන්නකොට අපේ යාළු හිත මිත්‍රාදීන් අඩුයි. ඒත් එක අපිට මේකට සපෝට් කරන පිරිස අඩුයි. ඒ සපෝට් එක දීලා මේ කම්පැනි යම්කිසි ස්ථාවරත්වයකට ගේන්නේ ඒ අපිත් එක්ක වැඩ කරපු පළවෙනි සේවක පිරිස. එතකොට අපි මේ කම්පැනිය චුට්ටක් හොඳ විදියට මැනේජ් කරන් යනකොට අපිට යාළුවෝ හම්බ වෙනවා, උපදේශකයෝ වැඩි වෙනවා, ඒත් එක්කම විවිධාකාර තරාතිරම් වල පුද්ගලයන් හම්බ වෙනවා. අපි අන්තිමේට ඔවුන් එක්ක මේ ගමන යන්න තීරණය කළා. අපිව මේ තත්ත්වයට පත් කරගත්ත මේ කම්පැනිය මේ ස්ථාවරත්වයට ගෙනාපු හැමෝම වගේ අමතක කරන්න පටන් ගන්නවා. කවදාක්වත් ඒ தත්ත්වය උදා කරගන්න එපා. මොකද හේතුව ඒ වගේ ගමනක් යන්න ගියොතින් ඔබට ඒක වැඩි කල් යන්න හම්බෙන්නේ නැහැ. මට නම් වශයෙන් කියන්න බෑ. ඕනනම් ඕන තරම් උදාහරණ තියෙනවා. ඒ වගේ පුංචියට පටන් අරන් ලංකාවේ ඉතාමත් හොඳ නමක් හදාගෙන වැජබිලා ඒත් එක්කම අද වෙනකොට හොයාගන්නවත් නැති වෙච්ච රෙස්ටොරන්ට් බිස්නස් ලංකාවේ තියෙනවා. ඒ නිසා මෙන්න මේ වගේ වැරදි දේවල් කරන්නේ නැතුව, මෙන්න මේ වගේ වැරදි තීන්දුව తీරන අරගන්න නැතුව ඔබේ රෙස්ටොරන්ට් එක ඉතාමත් හොඳින් කළමනාකරණය කරමින් ඒක ඉතාමත් ස්ථාවරත්වයකට පත් කරමින් ඉදිරියටත් ඔබට යන්න පුළුවන් කමක් හම්බ වෙනවා. ඔබ නිවැරදි තීන්දුව తీරන අරගත්තට පස්සේ McDonald's ලා කියන්නේ සාමාන්‍යයෙන් මේ ලෝකයේ පුරාම විහිදීලා තියෙන මේ ලෝකයේම දන්න කියන බ්‍රෑන්ඩ් නේම් එකක්. හැබැයි ඔබේ රෙස්ටොරන්ට් එක අඩුම ගානේ අපිට මේ ලංකාවවත් දන්න කියන මේ ලංකාවේ බොහෝ පිරිසක් කතා කරන බ්‍රෑන්ඩ් එකක් බවට පත් කර ගැනීමේ ඔබට හැකියාවක් තිබෙනවා. එතකොට ඔබ අනිවාර්යයෙන්ම මේ වගේ පුංචි රෙස්ටොරන්ට් එකක් වුණත් මොනතරම් ලොකු රෙස්ටොරන්ට් එකක් වුණත් ඔබ හරියට ඔබගේ මේ රෙස්ටොරන්ට් එක කළමනාකරණය කරන්න ඕන. ඒ පිළිබඳව ඔබ හරිය අවබෝධයෙන් ඉන්න ඕන. ඔබගේ අවධානය නිරන්තරයෙන්ම යොමු කරන්න ඕන. මොකද හේතුව එහෙම නැති වුණොත් අපිට ඕනෑම අවස්ථාවකදී අපගේ ව්‍යාපාරය අපිට අහිමි වෙන්න පුළුවන්. මොකද හේතුව ව්‍යාපාරයක් කරනවා කියලා කියන්නේ පළවෙනි කාරණාව තමයි අපේ පාරිභෝගිකය ජයග්‍රහණය කරන්න ඕන, අපි ජයග්‍රහණය කරන්න ඕන. මේ වින් වින් කියන concept එක නැති වුණාට පස්සේ අපිට බිස්නස් එකක් කරගෙන යෑමේ හැකියාවක් ලැබෙන්නේ නැහැ. මොකද ඒක පාර්ශ්වීය ජයග්‍රහණයක් තුලින් අපිට ඉදිරි ගමනක් යන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා අපි මේ දෙගොල්ලොම මේ ජයග්‍රහණය කරමින් තමයි මේ රෙස්ටොරන්ට් ඉන්ඩස්ට්‍රි එකේ විශේෂයෙන්ම ඉස්සරහට යෑමේ හැකියාව තිබෙන්නේ. ඒ නිසා ඔබ ඉතාමත් හොඳින් ඔබේ ව්‍යාපාරය කළමනාකරණය කරන්න, ඒ ගන්න ඉතාමත් හොඳ කළමනාකරණ තීරණය මතින් ඔබගේ ආයතනය ගොඩනගනවා. වගේම පාරිභෝගිකයන්ටත් ඉතාමත් හොඳ අවස්ථාවක් ලබා දෙන්න, පාරිභෝගිකයන්ටත් ඉතාමත් හොඳ සේවාවක් ලබා දෙන්න, පාරිභෝගිකයන්ට හොඳ ප්‍රොඩක්ට් එකක් දෙන්න. එතකොට ඔබගේ ව්‍යාපාරය ඉතාමත් හොඳින් කරගෙන ගිහිල්ලා ඔබගේ පුංචි රෙස්ටොරන්ට් එකත් මේ ලෝකෙම දන්න රෙස්ටොරන්ට් එකක් බවට පත් කර ගැනීමේ හැකියාවක් තිබෙනවා. අපි McDonald's එක උපයෝගී කරගෙන කතා කරේ අපේ රෙස්ටොරන්ට් ඉන්ඩස්ට්‍රි එකේ අපේ රෙස්ටොරන්ට් එක කොහොමද හරියට කරගන්න ඕනි කියන එක. ඒක ඉතාමත් හොඳ ආදර්ශයක් අපිට එන්නේ වගේ සිදුවීම් අපේ රෙස්ටොරන්ට් ඉන්ඩස්ට්‍රි ඇතුලේ අපි කොයි ආකාරයෙන් කටයුතු කරන්න ඕනිද කියන එක පිළිබඳව සුපුරුදු ලෙන්ගතුකමෙන් ඉල්ලා සිටිනවා The Restaurant Master මගේ channel එක subscribe කරන්න, ඒත් එක්කම bell icon එක click කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් මේ වගේ වැදගත් වීඩියෝකින් නැවතත් හමු වෙමු බලාපොරොත්තු ඇතුව. අදට මම ඔබෙන් සමු ගන්නවා. මම ලක්මාල් පතිරත්න.